අපි අද බලමු Python වල strings කොහොමද හසුරවන්නේ කියලා. ඉතින් Python වල මෙතන ඔයගලන්ට පේනවා මම අරන් තිනවා V1 සහ V2 කියලා strings දෙකක් advanced level සහ Python programming කියලා. single quotations හරි double quotations හරි අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ strings හඳුන්වලා දෙනකොට. ඒත් එක්ක මම මෙතන උදාහරණයක් අරන් තිනේ V1 කියන string එක. මේ V1 කියන string එකේ advanced level කියන එක අතර තියෙන ඔයගලන්ට පේනවා මෙතන හිස්තනක්. මේ හිස්තනත් එක්ක තමයි string එකේ තියෙන elements නැත්නම් අපි කියනවා මේ characters ගන්න count වෙන්නේ. නැත්නම් ගණන නෙවෙන්නේ. ඒතර ඇඩ්වාන්ස් ලෙවල් කියන එකේ අපිට පේනවා 14ක් කැරක්ටර්ස් තියෙනවා ස්පේස් එකත් එක්ක. ඉතින් ඒකත් කවුන්ට් වෙනවා. ඉතින් ස්ට්‍රින්ග් එකක් ගත්තාම අපි සාමාන්‍යයෙන් ඕනම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක අපි දන්න දෙයක් තමයි මේ පළවෙනිම ඉන්ඩෙක්ස් එක පළවෙනිම කැරක්ටර් එකට අදාළ ඉන්ඩෙක්ස් එක වෙන්නේ බිඳුව. ඒතකොට බිඳුව කියන අපිට A කියන කැරක්ටර් එක අපිට ඕන නම් එළියට අරගන්න අපේ ස්ට්‍රින්ග් එකේ කුමන හෝ ක්‍රියාකාරීත්වයකට බිඳුව කියන ඉන්ඩෙක්ස් එකෙන් තමයි අපි ඒකට කෝල් කරන්න ඕන. ඒත් එක්කම අපි ස්ට්‍රින්ග් එක ඔයගලන්ට පේන්න නැති මෙන්න මෙතන මේ len කියන ෆන්ක්ෂන් එකෙන් len ෆන්ක්ෂන් එකෙන් අපිට පුළුවන් ඕනම වෙලාවක ස්ට්‍රින්ග් එක තියෙන සම්පූර්ණ කැරක්ටර්ස් ගණන බලන්න. මෙතන නම් ස්පේස් එකත් එක්ක 14ක් තියෙනවා. ඉතින් බිඳුවෙන් පටන් ගන්න හින්දා අපි මේ ඉන්ඩෙක්සින් කරගෙන යනවා නම් අපි දන්න දෙයක් තමයි අපිට ස්ට්‍රින්ග් එකක් අතර හම්බ වුණාම මේ ස්ට්‍රින්ග් එකේ පළවෙනි ඉන්ඩෙක්ස් එක බිඳුවත් අවසාන ඉන්ඩෙක්ස් එක length එකට එකක් අඩු වෙන මෙතනින් නම් උදාහරණ විදිහට 13 ලෙසත් අපිට ගන්න පුළුවන්. ඉතින් මේක සාමාන්‍යයෙන් අපි Python වල string එකක් ගත්තොත් අපි ස්ථිරවම දැනගත යුතු දෙයක්. ඒත් එක්කම Python වල අපිට තවත් string එකට ප්‍රවේශ වෙන ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ඍණ 1 කියන එක අවසාන ඉන්ඩෙක්ස් එක අවසාන කැරක්ටර් එකට අදාළ ඉන්ඩෙක්ස් එකක් ඍණ 1 කියලාත් නිර්මාණය වෙනවා Python වල. ඒ අනුව ඍණ 1 සිට length එකේ ප්‍රමාණයට අපිට මේ පැත්තට ඔයගලන්ට පේනවා මම හිතන්නේ Python එකේ string එක ප්‍රවේශ වෙන්න පුළුවන් ඕනම ඉන්ඩෙක්ස් එකක් ඍණ වලිනුත්. ඉතින් ධන හෝ ඍණ ආකාරයට මේ ප්‍රවේශ වෙන Python වල string එකේ කොටස් අපිට ගන්න පුළුවන් අකුරු වෙන වෙනම හෝ අකුරු කීපයක් එකතු කරලා අපිට ගන්න පුළුවන්. අපි මේක සාමාන්‍යයෙන් සලකනවා ප්‍රෝග්‍රෑමින් වල මේ සබ්ස්ට්‍රින්ග් කරනවා කියලා. ඒ කියන්නේ string එකෙන් කොටසක් එළියට ගන්නවා කියලා. ඉතින් අපිට පුළුවන් මේ string එකේ කොටසක් එළියට ගන්න Python වල ප්‍රධාන ක්‍රම තුනක් ඔස්සේ අපිට මේක කතා කරන්න පුළුවන්. input variables අතරම අපි කියන්නේ දැන් උදාහරණයක් විදිහට මම මේ අරන් තියෙන ඔයගලන්ට පේනවද දන්නේ මෙතන මේ v1 කියන string එකේ මෙන්න මේ විදිහට අපිට පුළුවන් call කරන්න පුළුවන් ඒ string එකට. එතකොට හැම අවස්ථාවකදී මෙතන මේ කොටු වරහන ඇතුලේ තියෙන්නේ එක ඉලක්කමයි. ඒ කියන්නේ අපි single index එකකින් අපිට පුළුවන් string එකකට ප්‍රවේශ වෙන්න පුළුවන්. ඒත් එක්කම අපිට පුළුවන් string එකකට මේ මැද තිත් දෙකක් මෙන්න මේ විදිහට ඉවර වෙලා ඉන්ඩෙක්සස් දෙකකින් ස්ට්‍රින්ග් එකකට ප්‍රවේශ වෙන්න පුළුවන්. එතකොට මේකේ තේරුම තමයි පළවෙනි ඉන්ඩෙක්ස් එක ස්ටාර්ට් එකත් දෙවෙනි ඉන්ඩෙක්ස් එක ස්ටොප් එකත් විදිහට අපි ගන්නවා. මේකේ විශේෂත්වය තමයි මේ ස්ටාර්ට් එකේ ඉඳලා පටන් අරගෙන ස්ටොප් එකට කලින් තමයි නවතින්නේ. සරල උදාහරණයක් කිව්වොත් මෙන්න මේකෙදි 1 සිට 10 දක්වා නම් එක කියන එකත් අයිති වෙනවා. 1 2 3 4 ওই විදිහට ගිහිල්ලා 9 දක්වා පමණයි පැමිණෙන්නේ. මොකද 10 වෙනි එකේදී නවතිනවා. ඉතින් එන්නේ මේ විදිහට තමයි මේ string එකේ indexes දෙකක් පාවිච්චි කරලා අපිට මේ විදිහට ප්‍රවේශ වීම කරගන්න පුළුවන්. ඒත් එක්කම අවසාන වශයෙන් අපි index වලින් ප්‍රවේශ වෙනවා නම් අපිට තවත් ක්‍රමයක් තමයි string එකේ indexes 3ක් පාවිච්චි කරන්න. නැත්නම් අපි කියනවා මේකට input 3ක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී පළවෙනි input දෙක කොහොමද අපි කලින් කතා කරපු ආරම්භක සහ අවසානයක වෙනවා. ඒත් එක්කම මේ තුන්වෙනි ඉන්ඩෙක්ස් එකෙන් වෙන්නේ අපි කියනවා මේක ස්ටෙප් වැලියු නැත්නම් ජම්පින් වැලියු. ඒ කියන්නේ මග හරිමින් යන ගණන. සරල උදාහරණයක් මේ 1 සිට 10 දක්වා මට අවශ්‍ය අවස්ථාවක 10 ලැබෙන්නේ නැහැ. නමුත් 1 සිට 10 දක්වා අවශ්‍ය අවස්ථාවක මුලින්ම 1 ඊළඟට එන්නේ 2 නෙමේ ඊළඟට එන්නේ 1ට මෙන්න මේ දෙකක් එකතු කරලා දෙකකට පස්සේ එන 3 තමයි ඊළඟට එන්නේ. එතකොට 1 3 5 7 9 කියන විදිහට තමයි මෙන්න මේකේ ප්‍රවේශ වෙන්නේ. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් ස්ට්‍රින්ග්ස් වලට ප්‍රවේශ වෙලා මේ අපි උදාහරණයක් විදිහට අරන් තියෙන මෙන්න මේ ඇඩ්වාන්ස් ලෙවල් කියන ස්ට්‍රින්ග් එක අපිට අරගෙන අපිට පුළුවන් සරල ක්‍රියාකාරකම් කීපයක් පෙන්වන්න පුළුවන්. උදාහරණ කීපයක් පෙන්වන්න පුළුවන්. මෙන්න මේ අවස්ථාවලදී මොන වගේ පිළිතුරක්ද අපිට ලැබෙන්නේ කියලා. ඉතින් මම Python 3.7 මම පාවිච්චි කරන්නේ මේ වැඩසටහන මේ උදාහරණ සඳහා. ඔයගලන්ට වර්තමානයේදී නව විෂය නිර්දේශයේදී කොහොමද අපි Python 3.0 වලින් උඩ තමයි අපි කතා කරන්නේ. ඉතින් ඒකින්ද අපි මම මේ උදාහරණය එකෙම සලකන්නම්. අපි බලමු මෙන්න මේ පළවෙනිම අපි ගත්ත මෙන්න මේ v1 කියන string එක අපි define කරමු අපේ
Python shell එක අපි define කරමු. දැන් ඉතින් අපිට අවශ්‍ය ඕනම වෙලාවක අපිට පුළුවන් v1 කියන එක type කරලා බලන්න පුළුවන්. capital වලින් මම දීලා තියෙන්නේ. v1 කියන එක type කරලා බලන්න පුළුවන්. advanced level කියලා ඉවර වෙලා අපිට අර විදියට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ අපේ පළවෙනි අවස්ථාවේ එක් index එකක් පමණක් දීලා ලැබෙන උත්තරත් එක්ක අපි බලමු කොහොමද මේ string එකට ප්‍රවේශ වෙන්නේ කියලා. ඉතින් මෙතනදී මේ v1 කියන්නේ කෙලින්ම string එක. අපි v1 වල අපි ගත්තොත් එම v1 වල අපි කියනවා මේ බිඳුව වෙන ඉන්ඩෙක්ස් එකට අදාළ අවයවය දෙන්න කියලා. ඉතින් බිඳුව වෙන ඉන්ඩෙක්ස් එකට අදාළ අවයව අපි මේක print කරලාම ගමු. එතකොට ඔයගලන්ට තව ටිකක් වැටහෙයි. මේක print කරලා ගමු. අපිට රිජුවම් ප්‍රවේශ වෙන්නත් පුළුවන් Python shell එකේදී. අපි programmatically වෙනමම program එකක් ලියනවා නම් තමයි අපිට අවශ්‍ය වෙන්නේ print කියන එක. නමුත් මම මෙතන ඔයගලන්ට ටිකක් පහසු වෙන විදියට print කියලා අරගෙනම පෙන්නන්නම්. මේ print v1 කියන string එක බිඳුව වෙන ඉන්ඩෙක්ස් එක ප්‍රවේශ වෙන්නලු. නැත්නම් ලබා දෙන්නලු. එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මෙතන මේ v1 කියන එකේ මෙන්න මෙතන බිඳුව කියලා කියන්නේ a කියන එක අපිට ලැබෙනවා. ඉතින් අපි මේක print කරාම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් a කියන එක අපිට ලැබිලා තියෙනවා. ওই විදියට අපි v1 වල අපි කියනවා මට 6 වෙනි ඉන්ඩෙක්ස් එකට අදාළ අගය දෙන්න කියලා. ඉතින් මම මේක print කරලා බැලුවොත් එimhe e කියන එක 6 වෙනි ඉන්ඩෙක්ස් එක කියලා කියන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ඉඳලා ගියොත් එimhe 6 වෙනි ඉන්ඩෙක්ස් එක මෙන්න මේ e කියන එක එනවා. ඉතින් මේ විදියට අපිට පුළුවන් මේ උදාහරණ විදියට ඕනම ඉන්ඩෙක්ස් එකට ප්‍රවේශ වෙන්න පුළුවන්. මෙතනදී මේ ඍණ 5 කියලා කිව්වොත් එimhe ඒ කියන්නේ ආපස්සට ඍණ 1 සිට ඍණ 5 ගත්තොත් එimhe මෙන්න මේ l කියන එකට. ඒ කියන්නේ l කියන එකට අපිට ඍණ 5 ලෙසත් 9 ලෙසත් අපිට ප්‍රවේශ වෙන්න පුළුවන්. අපි බලමු v1 කියන එකේ ඍණ 5 කියන එක කොහොමද අපි ප්‍රවේශ කරවන්නේ කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට l කියන එක අපිට පැමිණෙනවා. ඉතින් මේකෙදි මේ මම මේ මෙතන දාලා තියෙන උදාහරණේ v1 14 කිව්වොත් එimhe ඔයගොල්ලන්ට පේනවා මෙතන 14ක් කොයි වෙලාව කොහොමත් නැහැ. ඒ වගේ වෙලාවට අපි නැති ඉන්ඩෙක්ස් එකකට අපි ප්‍රවේශ වෙනවා නම් එයා අනිවාර්යයෙන්ම error එකක් දෙනවා. මොකද අපි දන්නවා මේ out of index නැත්නම් ඉන්ඩෙක්ස් එකෙන් පිටට ගිහිල්ලා කියලා අපි දන්නවා. ඉතින් මම මේක දැම්මොත් ඔයගොල්ලෝ පේනවා ඇති string index out of range කියලා ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපි මේ කතා කරන string එකේ 14ක් කියන ඉන්ඩෙක්ස් එකට අදාළ string එකක් පවතින්නේ නැත්නම් character එකක් පවතින්නේ නැහැ කියන එක තමයි මේකෙන් කියන්නේ. ඉතින් මෙතනදි මම මෙන්න මේ අවස්ථාව අරන් තියෙන මම චූටි ගණනයක් අරන් තියෙන්නේ. මොකද සමහර වෙලාවට මේ වගේ දේවල් ලැබෙන්න පුළුවන්. මේ ගණනේදී කියන්නේ ඇත්තටම තාමත් මම කතා කරලා තියෙන කොටු වරහන් ඇතුලේ එක ඉලක්කමයි. ඒ ඉලක්කම ගණනයකින් නිර්මාණය වෙන ඉලක්කමක්. මෙතනදී length v1 කියන්නේ 14යි. 14 අඩු කිරීම 10 කියන්නේ 4යි. එහෙනම් මෙතන එන්නේ v1 වල 4ට අදාළ ස්ථානයේ තියෙන ඒ කැරක්ටර් එක. එතකොට ඒක n simple n විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙතන මම හිතන්නේ මම copy paste කරපු හින්දා පොඩි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. අපි ඒක අතින් ලියමු v1 වල length එක අපි බලමු අර කිව්වා වගේ v1 වල length එකෙන් අඩු කරන්න 10ක් අඩු කරලා ඉවර වෙලා ඊට පස්සේ උත්තරය දෙන්න. ඒ කියන්නේ n කියන එක එන්න ඕන. අපි බලමු. ඔව් අපිට n කියන උත්තරය එනවා. ඒ කියන්නේ අපි බලාපොරොත්තු වෙච්ච විදිහට ඒ අදාළ ක්‍රියාකාරකම සිද්ධ වෙනවා. මේ තියෙන්නේ එතකොට අපි ප්‍රවේශ වෙන විදිය string වලට index එකක් මගින්. අපි ඊළඟට බලමු මේ index දෙකක් මගින් ප්‍රවේශ වෙන්නේ කොහොමද කියලා. මේ index දෙකක් මගින් ප්‍රවේශ වෙනකොට මම අර කිව්වා වගේ ආරම්භය සහ අවසානය කියන එක තමයි එන්නේ. අපි බලමු මේ v1 කියලා තියෙන උදාහරණය v1 එකේ අර කිව්වා වගේ 1 සිට 10 දක්වා මෙන්න මෙහෙම අපි දාන්න කිව්වොත් මේකේ තේරුම තමයි පළවෙනි ඉන්ඩෙක්ස් එකකින් පටන් ගන්න. අපි උදාහරණයක් ගත්තොත් මෙතන අපි තියෙන උදාහරණය ගත්තොත් ඔයගලන්ට පේනවා පළවෙනි ඉන්ඩෙක්ස් එක කියලා කියන්නේ d වලින් පටන් අරන් 10 කියලා කියන්නේ e. නමුත් e වෙනකන් එන්නේ නැහැ. d v a n c e d space l D සිට L දක්වා තමයි print වෙන්නේ. මොකද 10 කියන එක එන්නේ නැහැ. ඉතින් එහෙම උත්තරයක් එනවද කියලා අපිට බලන්න පුළුවන් අපේ වැඩසටහන ක්‍රියාත්මක කරලා. මේක enter කරොත් D සිට L දක්වා අපිට පේනවා ඒ sub string එක නැත්තම් ඒ string කොටස අපිට පැමිණෙනවා. ඉතින් මේ විදිහට මේ 4 සිට 5 දක්වා ගත්තොත් අපි දන්නවා උතන තියෙන එක ඉන්ඩෙක්ස් එකයි. ඉතින් එක ඉන්ඩෙක්ස් එකක් වෙන්නේ 4න් පටන් අරන් 5 වෙනකන් ගියොත් 5 අයිති වෙන්නේ නැහැ. නමුත් 4 තියෙනවා. ඒකින්ද 4 ස්ථානෙට අදාළ ඉන්ඩෙක්ස් එක වෙන්නේ විතරයි උතනින් එන්නේ. එක උත්තරයක් n කියන එක අපිට ලබා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට. ඉතින් මේ විදිහට අපිට ගන්න පුළුවන්. ඒත් එක මම මේ තව විශේෂ අවස්ථාවක් වෙනවා මේ ඍණ අවස්ථාව. මේ v1 එකේ කොහොමද ඒක වෙන්නේ කියලා ඍණ 5 සිට
ඍණ 1 දක්වා අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඍණ 5 සිට ඍණ 1 දක්වා කියලා ගත්තොත් එහෙම දැන් අපි මේ ඉස්සලා සලකපු string එකේ ඍණ කියලා කියන්නේ මේ පැත්තට යන්නේ. නමුත් මෙතනදී අපි ඉස්සරහට මම කතා කරන අර jumping නැත්නම් අපි කියන මේ step value එක නැතුව අපි indexes දෙකකින් විතරක් ප්‍රවේශ වෙනවා නම් මෙන්න මේකේ ඉදිරියට පමණයි අපිට index වලින් යන්න පුළුවන්. index දෙකක් තිබ්බත් දැන් අපි මේ ගත්ත උදාහරණේ තියෙන්නේ ඍණ 5 සිට ඍණ 1 දක්වා. එතකොට අපි බැලුවොත් එහෙම ඍණ 5 කියන එකට අදාළව තියෙන්නේ L1 ඍණ 1 තියෙන්නේ මේ පැත්තට. ඒ කියන්නේ අපිට දකුණේ වමේ සිට දකුණට ප්‍රවේශ වෙන්න පුළුවන්. ඒකින්ද ගැටලුවක් නෑ. ඍණ 5 සිට 1 දක්වා අපි මේ පැත්තට ප්‍රවේශ වෙනකොට එන්නේ L E VE විතරයි එන්නේ. මොකද අවසාන ඉන්ඩෙක්ස් එකට අදාළ එක එන්නේ නෑ. ඊට කලින් නවතිනවා. ඒකින්ද LEVE තමයි එන්නේ උත්තරේට. අපි බලමු එහෙම අපි බලාපොරොත්තු වෙච්ච උත්තරේ අපිට ලැබෙනවද කියලා. මේකෙදි LEVE කියන උත්තරේ අපිට හම්බ වෙනවා. ඒ කියන්නේ A level එකේ ඒ කොටස විතරක් අපිට ලැබෙන්න පුළුවන්. ඒ විදිහට අපිට ඍණ වලින් ප්‍රවේශ වෙන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. ඔයගොල්ලන්ට මෙන්න මේ ඊළඟට මේ මම පෙන්නලා තියෙන අවස්ථාවවලදී පෙන්නනවා පේනවා ඇති මම හිතන්නේ මේ පළවෙනි තැනේදී මේ හිස් තැනක් තියෙනවා. ඉන්ඩෙක්ස් වැලියු එකක් දීලා නැහැ. මෙතනදී අවසාන තැනේදී ඉන්ඩෙක්ස් එකක් තියෙනවා. වැලියු එකක් දීලා නැහැ. මෙතන ඉන්ඩෙක්ස් වැලියු දෙකම දීලා නැහැ. එහෙම වුණාම මතක තියාගන්න මේ පළවෙනි තැන ඉන්ඩෙක්ස් එකක් දීලා නැත්නම් ස්ටාර්ට් එක දීලා නැත්නම් එතනට ගන්නේ බිඳුව කියන ඉන්ඩෙක්ස් එක. අවසාන ඉන්ඩෙක්ස් එක දීලා නැත්නම් එතනට ගන්නේ length v1 කියන කියන්නේ සම්පූර්ණ length එක. දැන් මේක නම් 14 කියලා ගන්නෙ. මෙහෙම දීලා නැත්නම් ඒ කියන්නේ බිඳුවේ සිට 14 දක්වා ගන්න. නමුත් අපි දන්නවා 14 කියන එක එන්නේ නැහැ. ඒකින්ද 13 න් නවතිනවා. නමුත් 13 න් නවතිනවා කියලා කියන්නේ බිඳුවේ සිට සම්පූර්ණ string එක print වෙලා මෙන්න මේ අවස්ථාවේදී. අපි බලමු මොකක් එකක් අරගෙන v1 කියන එකෙන් අර කිව්වා වගේ 32ක් අපි ප්‍රවේශ වෙන්න කියනවා මේ එයා තෝරගත් ස්ථානයකදී. එතකොට වෙන්නේ බිඳුවේ සිට 6 දක්වා ආවොත් ඔයගොල්ලන්ට පේනවා advance කියන ඒ කොටස විතරයි බිඳුවේ සිට 6 දක්වා තියෙන ඒ කොටස විතරයි පැමිණෙන්නේ. බිඳුවේ සිට 6 දක්වා. ඒ කියන්නේ මෙන්න මේ C එක ගාවින් නවතිනවා. අන්න ඒ විදිහට තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් අපි මේ වගේ මෙන්න මේ අවස්ථාවත් ගමු බලමු අරගෙන v1 වල තිත් එකක් පමණයි තියෙන්නේ. ඒකේ තේරුම තමයි පටන් ගන්න එකක් තීරණය කරනවා ප්‍රෝග්‍රෑම් එකෙන්. ඒ කියන්නේ බිඳුව අවසන් වෙන එකක් තීරණය කරනවා ප්‍රෝග්‍රෑම් එකෙන්. ඒ කියන්නේ length v1 එක 14. එහෙනම් එහෙම ගත්තොත් අපිට සම්පූර්ණ string එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන ඒ වගේ දෙයක්. මෙතන මේ තියෙන්නේ චූටි ගණනයක් ක්‍රියාත්මක කරලා තියෙන. ඒ කියන්නේ මම ඒක කියන්නම් ඔයාලට ක්‍රියාත්මක වෙනකොට කොහොමද වෙන්නේ කියලා. අපිට එහෙම දේවල් කරන්න පුළුවන්. මොකද අපි සාමාන්‍ය ගණනයේදී අපි දැනගත්තා string එකක් integer එකක් එක වැඩි කරන්න පුළුවන්. එතකොට මේ integer එකේ ප්‍රමාණයට string එක duplicate වෙනවා. එතකොට මෙතනදී මේකේ තියෙන්නේ මේ කියලා තියෙන්නේ බිඳුවේ සිට 8 දක්වා. බිඳුවේ සිට 8 දක්වා කියලා ගත්තොත් එහෙම අපි අපේ ප්‍රශ්නේ ගත්තොත් බිඳුවේ සිට 8 දක්වා කියලා කියන්නේ මෙතනදී මෙන්න මෙතන ඉඳලා මෙන්න මේක. ඒ කියන්නේ මෙන්න මේ advanced කියන කොටස විතරයි මේ කියන්නේ. එහෙනම් මෙතනදී කියලා තියෙන්නේ මොකද්ද? advanced කියන කොටස දෙකෙන් වැඩි කරන්න කියලා. ඒ කියන්නේ advanced කියන කොටස වගේ දෙගුණයක් පෙන්වන්න කියලා තමයි මේ පෙන්වන්නේ. ඒකට advanced කියලා මැද ස්පේස් එකක් නොතියා අපිට බලා ගන්න පුළුවන්. ඒ අදාළගේ පේනවා ඇති ඔයගලන්ට advanced කියලා දෙකක් මැද ස්පේස් එකක් නැහැ. මොකද අපිට ඒ string එකම එක copy වීමක් multiple times අපි කියනවා කීප වරක් copy වීමක් තමයි මෙතන වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට මේ පොඩි ගණනයන් මේ අර ඉස්සලා කිව්වා වගේ මම මේ වගේ ගණනයන් අපිට ගන්න පුළුවන්. ඒ වෙලාවෙදී අපිට පුළුවන් මේ බිඳුවයි මේ strings දෙකක් එකතු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 9 සිට v1 length එක කියලා කියන්නේ අපි දන්නවා 14යි. 9 සිට 14 කියලා කියන්නේ 10 11 9 10 11 12 13. ඒකට එකතු වෙනවා බිඳුව කියන්නේ a කියන එක. එතන a කියන එක එකතු වෙනවා. මෙන්න මේක අපේ ප්‍රශ්නේ ඉදිරියේ a කියන එක එකතු වෙනවා. ඒ කියන්නේ මේ a1යි 9 10 11 12 13 මේ A levels කියන එක තමයි මෙතන හැදෙන්නේ. මැද ස්පේස් එකක් නැහැ, හිස්තැනක් නැතුව A levels කියන එක මෙන්න මේකෙන් අපිට නිර්මාණය කරන්න පුළුවන්. මේ තමයි ඉන්ඩෙක්ස් දෙකක් පාවිච්චි කරන විදිහ. අපි බලමු ඉන්ඩෙක්ස් තුනක් පාවිච්චි කරලා ඉවර වෙලා කොහොමද ප්‍රවේශ වෙන්නේ මේ strings වලට ප්‍රවේශ වෙන්නේ කියලා. එතකොට මේකෙදි අපිට පුළුවන් මෙන්න මේ ආකාරය සලකන්න. මේ තුනක් ආකාරයෙන් මම කිව්වා මෙන්න මේකේ තේරුම තමයි keep මග හරිමින් නැත්නම් අපි කියනවා step කීයක් නැත්නම් කීයක්
මගහැරමින් යනවද කියන එක අපි මේක ක්‍රියාත්මක කරමු. මේක 1 සිට 10 දක්වා දෙකෙන් දෙක එන්නේ. ඒ කියන්නේ 1 සිට 10 දක්වා කියලා කියන්නේ 1 එනවා. ඊට පස්සේ 10 දක්වා මෙතනට යනකම් දෙකෙන් දෙක එන්නේ 1 2 3යි. ඒ කියන්නේ D එනවා, A එනවා, ඊට පස්සේ එනවා C එනවා, ඊට පස්සේ ආයෙ D එනවා, 10 දක්වා කියන්නේ මෙතන L එනවා. ඒතකොට ඔන්න ඔය ටික විතරයි පැමිණෙන්නේ. අපි බලමු එහෙම වෙනවද කියලා. මේ පළවෙනි අවස්ථාව අපි මේක බලමු කොහොමද වෙන්නේ කියලා. 1 සිට 10 දක්වා මග හරිමින් අපිට D A C D L කියන එක අර විදිහට මග හරිමින් අවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. මේක මේ ඇත්තටම අපි කිව්වොත් එහෙම මේක ක්‍රියාත්මක වෙන එක අපි බලලා අපි උත්තරේ බලලා මම ඔයගලන්ට කියලා දෙන්නම්. මොකද ඔයගලන්ට මේ ඍණ සංඛ්‍යා සමහරලාට ආවම පොඩි ගැටලුවක් එන්න පුළුවන්. මේකේ උත්තරෙත් එක්ක අපි බලමු මොකද්ද මේ කියලා තියෙන කතාව කියලා ඉවර වෙලා. මම ඔයාලට කියලා දෙන්නම් මේ මොකද වෙලා තියෙන්නේ කියලා. ඍණ 1 සිට ඍණ 8 දක්වා. අපි දන්නවා දැන් මේකෙදි මෙන්න මේ පැත්තට තමයි ගණන යන්නේ සාමාන්‍යයෙන්. නමුත් මේ පැත්තට යනවා වුණාට මේ දීලා තියෙන සංඛ්‍යා දෙක බැලුවොත් ඍණ 1 තියෙන්නේ මෙතන, ඍණ 8 තියෙන්නේ මෙතන. එතකොට මේ පැත්තට ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් මොකද්ද මේ වෙලා තියෙන්නේ? මෙතන වෙලා තියෙන්නේ පළවෙනියම ඍණ 1 print වෙනවා. ඒ කියන්නේ L print වෙනවා. L වලට එකතු වෙනවා ඍණ 1ක්. අපි දන්නවා ඍණ 1ට ඍණ 1 එකතු කරාම ඍණ 2. එහෙනම් මොකද print වෙලා තියෙන්නේ? මේ E print වෙලා තිනවා. ඊළඟට ඍණ එකක් එකතු වෙනවා. ආයේ මේ V print වෙලා තිනවා. ওই විදියට යනවා. අපි දන්නවා ඍණ 8 කියන්නේ ඍණ 7ෙන් නවතිනවා. ඒ කියන්නේ D වෙනකම් print වෙලා තිනවා. ඊළඟ මේ අපි strings පාවිච්චි කරලා ආපස්සට නැත්නම් අපි කියනවා reverse order එකට print කරන ක්‍රමයක් තමයි මෙතන පෙන්නලා තියෙන්නේ ඔයගලන්ට. ඒත් මෙන්න මේ V මෙන්න මේ උත්තරෙන් කියන්නේ මේ V1 වලින් කියන්නේ මෙන්න මෙතන අවස්ථාවේදී 32ක් විතරක් තියලා ඍණ 1 තිබ්බොත් ඒ කියන්නේ ආරම්භයේ අවසානයේ ප්‍රෝග්‍රෑම් එක විසින් තීරණය කරන්න. නමුත් අවසානයේ තියෙන ඍණ 1 කියලා ආපස්සට යවන එකක් හින්දා මේකෙදි වෙන්නේ ආරම්භය ඍණ 1 ගන්නවා අවසානය ගන්නවා ඍණ 15 කියන එක ගන්නවා. ඒ කියන්නේ මෙතන ඔයගොල්ලන් දන්නවා ඇති මෙතන ඍණ 14 තියෙන්නේ A. නමුත් මෙයා ගන්නේ length L. ඒ කියන්නේ tilde length L. ඒ කියන්නේ මම ඔයගොල්ලන්ට මේක ධාවනය කරන්න කලින් මම පොඩ්ඩක් එක පෙන්නන්නම්. මොකද්ද මේ කියන්නේ කියලා. මේ tilde length V1 කියන එක. එතකොට මේක අපි දන්නවා මේක tools complement operation එකක්. ඔයගොල්ලන්ට දන්නවා ඇති මේක click කරාම මේ වැඩ කරාම ඍණ 15 වෙන්නේ. එහෙනම් ඍණ 15 කියලා කියන්නේ අර අපි ඉස්සෙල්ලා ගත්ත V1 වල මෙන්න මෙතන 32 ඍණ 1 කියලා කියන්නේ මේකේ තේරුම වෙන්නේ ආරම්භයේ තීරණය කරන්න මේක මේ ස්ටෙප් වැලියු එක අනුව ඒ අනුව ආරම්භය වෙන්නේ ඍණ 1 අවසානයේ වෙන්නේ මේ ඍණ 15. ඒකෙන්ද ඍණ 1 සිට ඍණ 15 දක්වා කියන්නේ 14න් නවතිනවා. ඇඩ්වාන්ස් ලෙවල් කියන එක අනික් පැත්තට ඔයගලන්ට මේක print කරලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ reverse order එකට print වෙන විදිය. ඉතින් ඒ විදියට අපිට පුළුවන් length මේ මොකද අපි කතා කරන මේ string එකේ substring කරන්න පුළුවන්. නැත්නම් කොටස් වශයෙන් අපිට ගන්න පුළුවන් මේක මග හරිමින් යන අගයක් විදියට මෙන්න මේ විදියට. ඉතින් මෙතන පෙන්නන්නේ මේ 3 සිට 5 දක්වා 3 යන්න කියලා තින්නේ. කියන්නේ මග හරිමින් යන අපි දන්නවා 3 කියලා කියන්නේ පළවෙනි අගය එක එනවා. 3ට 3ක් එකතු කරාම 6යි. නමුත් 6 යන්නේ නැහැ. මොකද 5 විතරයි තියෙන්නේ. එහෙනම් මෙන්න මේ අවස්ථාවේදී පැමිණෙන්නේ එක අගයක් පමණයි. ඉතින් ඔන්න ওই විදියට අපිට පුළුවන් මේ strings වල මේ අපි කතා කරපු මේ strings වල index ආකාරයට input එකක් දීලා inputs දෙකක් දීලා inputs තුනක් දීලා අපිට string එකෙන් කොටස් නැත්නම් sub string කරලා අපිට ගන්න පුළුවන්. අපි ඊළඟට බලමු කොහොමද for loop එකයි while loop එකයි පාවිච්චි කරලා ඉවර වෙලා මේ string එකකට ප්‍රවේශ වෙලා අදාළ ඒ index අගයන් අපි ලබා ගන්න කියලා.